NVCon Electronics. අපි ඊයේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කිව්වා නේද, මෙන්න මේ අපේ පික්සල් කාඩ් එකට, මේ පික්සල් කන්ට්‍රෝල් එකට ඉන්පුට් දෙන්න පුළුවන් කියලා තවත් කාඩ් එකකින්. ඒක තමයි මේ ප්‍රායෝගික කරලා ඔයගොල්ලන්ට පෙන්වන්න දාලා තියෙන්නේ. මේ තියෙන අපේ සාමාන්‍ය රිලේ කාඩ් එක තොරන් වලට පාවිච්චි කරන LED වල පාවිච්චි කරන එක. ඒකෙන් අපි එක පැත්තක හතරක් අරගෙන ටයිමර් එකක් වශයෙන් දාලා තියෙනවා. ඉතින් මේ කාඩ් එක LED control card එක. ඉතින් ඒකෙන් ඉන්පුට් දීලා තමයි මේ අපි මේ LED card එකෙන් එන සිග්නල් වලට පික්සල් බෝඩ් එක වැඩ කරන්නේ. බලමු අපි ඒ වැඩ කරන විදිය. ඒ තියෙන්නේ අපි මේක තප්පර පහෙන් පහට දාලා තියෙන්නේ. තප්පර පහක් ගියාම ඔෆ් වෙනවා එක චැනල් එකක්. ඔය එක සැරේට දෙක තුන එහෙම දාගන්න පුළුවන්. දැන් ඔය එක එක තමයි යන්නේ. බලමු ඊළඟ වටේදී අපේ තප්පර පහක් පහක් වගේ දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට අපේ තරංග බට්ට කාඩ් එක පාවිච්චි කරපු අයට නම් දන්නවා මේක ප්‍රෝග්‍රෑම් කරගන්න විදිය. ඉතින් එයාලටම අන්න දැන් චැනල් දෙකක් අල්ලනවා. දැන් රටා දෙකම යනවා බෝඩ් දෙකේ. ඊළඟ බෝඩ් දෙකේ රටා දෙක යනවා. ඉතින් ඔය විදිහට පික්සල් එකෙන් LED තොරණ පික්සල් දාලා වැඩ කරද්දි ඔෆ් කරගන්න පුළුවන් ඔය විදිහට. ඉතින් ඔයගොල්ලන්ට මේ පහසුකම අත්විඳින්න වෙන්නේ Nikon Color Pixel.